මේ ලෝකේ හැම මනුස්සයෙක්ම ඉන්නේ අපිට පුළුවන් වෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි තියාගන්නේ අපෙන් ප්‍රයෝජනයක් තියෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ. මම මේ කියන ඒවා පැහැදිලි ඇති ඔය ඇත්තන්ට. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ පින්වතුනි, ඒ ඇත්තන්ගේ වැඩ කරලා දෙනකන් විතරයි. ඔය සේරම කරලා අන්තිමේට වුණාම අර කිරි අරගෙන ඉවර වුණාම හරකට මොකද කරන්නේ? ඒක මස් කඩේට දක්කනවනේ. ඒ වගේ තමයි අපිටත් වෙන්නේ. වැඩ අරගෙන වැඩ අරගෙන ඉවර වුණාම ආය අපෙන් වැඩක් නැති වුණාම ඒක දරුවෝ කියලා භේදයක් නෑ, ස්වාමියා කියලා භේදයක් නෑ. ඔය මැරෙනකන් කණ්ඩ බොණ්ඩ දේ එච්චරයි. මම දන්න ප්‍රසිද්ධ ආයතනයක ඔය බොහොම කෝටිපති ව්‍යාපාරිකයෙක් මට ඒ ළඟ ඉන්න මනුස්සයා කතා කරලා කියනවා දෝවේ. මං කියන විදිහටම කියන්නම්. හාමුදුරුවනේ මෙවුන් මට 5000ක් දෙනවලු. කවුද? දරුවෝ. තාත්තා බලන්න එනවද? ප්‍රයිවට් හොස්පිටල් වල නවත්තලා තියෙන්නේ. ළඟ අර නර්ස් කෙනෙක් සල්ලි දීලා තියලා තියෙන්නේ. තාත්තා අහනවලු මේ අර මනුස්සයාගෙන් ඇනලා ඔය ගොත ගහලා නම කියලා මේ ලොකු එකා එනවද කියලා. කවුද? පුතා. මේ අම්මලා තාත්තලා මුළු ජීවිතේම කැප කෙරුවේ වියදම් කෙරුවේ කාටද? දරුවන්ට නෙමෙයි. බිරිඳට, ස්වාමියාට, පෙම්වතාට, ඥාතීන්ට නෙමෙයි. සිය ගාණක් විදේශගත තරුණ මහත්තුරු කතා කරනවා. හාමුදුරුවනේ රට හිටියා, දිය වුණා, සල්ලි හම්බ කරා, ලංකාවට ගියපුවාම ඇති දෙයක් නෑ. අය රට හිටියා කියලා නෑ, මෙහෙ හිටියා කියලා දැන් මොකද වුනේ? නරකද පුළුවන් කාලේ දැන් මතක් වෙන්න ඕන මොකද්ද? මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරුවන්ට උදේට පැන් පූජාව කරන්නේ. මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරුවන්ට දානෙ ටික තියන්නේ. මම මේ තරුණ මහත්තුරුන්ට අපේ දූ දරුවන්ට බොහොම කරුණාවෙන් කියන්නේ, හෙට ඉඳන් ගෙදර උදේට බුදුහාමුදුරුවන්ට බුදු පූජාව තියන්න. ඕක බැරි වෙයිද කරගන්න? පිරිසියක් අරගෙන මොනා හරි දාලා තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? කොච්චර පින් සිද්ධ වෙනවද? පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? උයනව නේද උදේට ගෙවල් මං කියන්නේ මොනවා හරි කමක් නෑ. එහෙමයි කියලා රෑට රත් කරපුවම තියන්නේ නෑ. මොකවත් නෑ කියලා. ඔය සම්බෝලයි බතුයි හරි කමක් නෑ. බිස්කට් එකක් හරි තියාගන්න. පැන් වීදුරුව වරද්දන්න එපා. මේක මට සතුට තමයි දැන් කොල්ලෝ මේක හරියට කරනවා. අම්මලා අඬ අඬ පිං දෙනවා ඇයි? මේ තරුණ පිරිස උදේ නැගිටපු ගමන් බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්න. අම්මලා කතා කරලා කියනවා හාමුදුරුවනේ එළි වෙනකන් හාමුදුරුවන්ගේ බණ දාලා තියෙන්නේ. ජීවිතේ වරදින්නේ නෑ. ධර්මයේ ගුණ කියවෙන තැන කියනවා සන්දිට්ඨිකෝ අහලා ඇති මං හිතන්නේ. සාන්දෘෂ්ටිකයි. මොනාද සාන්දෘෂ්ටික? ධර්මයේ ගුණ ප්‍රතිඵල ඇස් පනා පිට විපාක දෙනවා පින්නතුනේ. ඔය මේවා ඉතින් මේ මට කියන ඒවා සහ හොඳ ජීවිතය අත්දැකීම්.. හාමුදුරුවෝ කියන විදිහට ඉන්න පටන් ගත්තා විතරයිලු. යාළුවෝ ගොඩ දෙනෙක් නැති වුණා කිව්වා. කවුද නැති වෙලා තියෙන්නේ? අසත්පුරුෂෝ සේරම අයින් වෙනවා. බල්ලෝ නාවනකොට පිරිසිදු වෙනකොට මොකද වෙන්නේ? මැක්කෝ හැලෙන්නේ නැද්ද? පිරිසිදු වෙන්නකෝ. ඔය එල්ලිලා ඉන්නේ උන් සේරම හැලෙනවා. ඉතුරු වෙන්නේ කවුද? අපිට ගුණය ගෙන දෙන පිරිස විතරයි. අවසානයේ ඉතුරු වුණා තරුණයෝ කියනවා, හාමුදුරුවනේ අම්මයි තාත්තයි විතරයි ඉන්නේ කියලා. කවුද හදවතින් ආශිර්වාද කරන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ කියනවා මෙච්චර කාලයක් අම්මයි තාත්තයි කියන ඒවා වහ කදුරු වෙලාලු තිබ්බේ. මෙච්චර කාලයක් අම්මා කියන ඒවා දැනිලා තියෙන්නේ මොනා වගේද? අම්මා වදකාරයෙක් විදිහට පෙනුනේ කිව්වා. තාත්තා කියන ඒවා ගණන් ගත්තෙම නෑ කිව්වා. හැමදාම රෑ 11ට 12ට ගෙදර ආපු අපි ඔය මං අර බන්ධනාගාරවල බණ කියන්න යනවා. දැන් ඔය මෙහෙට අනිද්දාත් යනවා මාතර බන්ධනාගාරේ දේශනාවකට. ඒ වගේ ගියපුවහම පින්වතුනි 400 ඉන්න ඕන තැන 1500ක් විතර ඉන්නවා. මේ තරුණයෝ ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ පින් සිද්ධ වෙයි මේවා එළියට ගිහිල්ලා කියන්න. මොනවාද? කොල්ලෝ කියන එකම දේ අම්මා තාත්තා කියන දේ ඇහුවනම් මේක වෙන්නේ නෑ. අම්මා තාත්තා කියනකොට අහවල ඇසුරු කරන්න එපා. එතකොට අම්මලාට මොකද්ද කියන්නේ? කොල්ලෝ කියනවා මට ආයේ ගෙටම වෙලාම ඉන්න කියලාද කියන්නේ කියලා. ඇසුර හරි බරපතලයි. ජීවිතේ පුරුදු වෙන්න, මතක තියාගන්න, බිරිඳ දෙමව්පියෝ වදයක් වුණාට අය කවදාවත් අම්මා තාත්තා කියන ඒවා අහනවද? සම්මජ්ජාතියකට. අන්තිමට මොකක් හරි වුණාම කවුද ඉන්නේ? ඔක වෙලා නැත්තම් ඉතින් වුණාම තේරෙයි. අම්මයි තාත්තයි විතරයි. ඔය ඕන තරම් අපි දැකලා තියෙනවා. ඔය ගෑනු ළමයි හුලන්න බැරි වුණාම පැනලා යනව නේද කොල්ලොත් එක්ක. මේ පැති වල නම් එහෙම නැතුව ඇති. ගිහිල්ලා අන්තිමේට මොකද්ද වෙන්නේ? ඔය ළමයෙකුත් අරගෙන අවුරුද්දකින් විතර ගෙදර එනවා. අර මැරුණා කියලා හිතාගත්තා කියලා කියපු අම්මයි තාත්තයි අන්තිමේට අනේ අර ළමයා අරගෙන මොන්ටිසෝරි යනවා. මෙව්වා ඕන තරම් මේකේ වෙනවා. කවුද ඉන්නේ අන්තිමේට? අම්මයි තාත්තයි විතරයි. කොල්ලා බන්ධනාගාරේ ඉඳන් අම්මගෙන් අහනකොට ඊළඟ නඩුවට සල්ලි කොහොමද කියලා කොල්ලා බැලුවාගේ අම්මාගේ කන් දෙක දිහා. කරාබු දෙක විකුණලා. ඇයි විකුණලා තියෙන්නේ? අර උකස් කරලා ගන්න සල්ලි මදිලු. විකුණලම දාලා. මේ පැති වල කොල්ලෝ ගංජා ගහනවද නැතුව ඇති? නෑ, බොහෝ පැති වල ගහනවා. ඒකයි මම මේ කියන්නේ මේ පැති වල නැති වුණාට මොකද? පුදුම විදිහේ දේවල් වලට හුරු වෙලා ඉන්නේ. ඔවා තේරෙයි? ඔය පස්සේ ඉන්න කවුරුවත් ඉන්නවද? කිසි කෙනෙක් නෑ. ඔය පහළ ප්‍රදේශයේ තරුණයෙක් මේවා තේරුම් ගන්න ඕන හොඳට. බල්ලෙක්වත් නෑ අපිට. පැලකට ගිහිල්ලා කොල්ලොත් එක්ක බියර් බීලා ඔය ට්‍රිප් යනව නේද කට්ටිය? ඔය අම්මලාගේ තාත්තලාගේ ඇඟවල් දෙරි ගැහිලානේ තියෙන්නේ ගෙදර එනකන්. විදේශයේ හිටියත් එහෙමයි. ඒක හරි වදයක් විදිහට දරුවෝ දකින්නේ. කොල්ලා පැලෙන් වැටුණා. දැන් ඉනෙන් පහළ පණ නෑ. අනේ අර අම්මා තමයි අර මුත්‍රා පැකට් එක අදින්නේ. කෝ හිටපු යාළුවෝ? මතක තියාගන්න. අපිට නැති වුණාම අපිට කවුරුවත් නෑ. අපිට කොච්චර නැති වුණත්, අපිට කොච්චර බැරි වුණත් අපි අමතක කරන්නේ නැත්තේ කවුද? අම්මයි තාත්තයි. අපි කොච්චර වද දුන්නත්, කොච්චර දුක් දුන්නත්, කොච්චර නින්දා කෙරුවත්, කොච්චර අපවාද කෙරුවත්, මොකක් හරි වුණාම පුතේ කියලා කියන්නේ කවුද? ඒ දරු දුක, දරු සෙනෙහස. ඒක කවදාවත් නැති වෙන්නේ නෑ පින්වතුනි. දරුවෝ කොච්චර හිත රිදෙව්වත් මේ අම්මලාට තාත්තලාට දරුවෝ ගැන වෛරයක් ඇති වෙලා තියෙනවා. තරහ ගියපු වෙලාවට මොන කතන්දර කිව්වත් මොකක් හරි වුණාම ඉස්සරළම ඇස් වලට කඳුළු වැටෙන්නේ කාගේද? අම්මගේ තාත්තගේ. ඒ හින්දා මම මේ තරුණ දුවලට පුතාලට කියන්නේ අපිට ඉන්න සම්පත් දෙක තමයි අම්මයි තාත්තයි. අපිට ඉන්න ළඟම ඉන්න පිරිස තමයි අම්මයි තාත්තයි. ඒ හින්දා දැන් මම මේක කියන්න හේතුවක් තියෙනවා. ජීවිතේ වැඩිපුරම අකුසල් සිද්ධ වෙලා මේවා සම්පූර්ණ වෙන්නේ ඔය අනුන්ගේ තියෙන අඩුපාඩුකම් වලට අපි උත්තර බඳින්න ගිහිල්ලා. මොනවාද අනුන්ගේ තියෙන අඩුපාඩුකම්? දැන් අර මං කිව්වේ කාටවත් වෙන ටෙලිෆෝන් කෝල් එකකට කවුද කුලප්පු වෙන්නේ? අපි. ඒක අනුන්ගේ අඩුපාඩුකම. ජීවිතේ හැම වෙලේම සත්පුරුෂ ඇසුර විතරක් තියාගන්න. මංගල කරුණවල බුදුහාමුදුරුවෝ උගන්වනවා. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ. හරි සරලයි අම්මට තාත්තට හොඳට සලකන්න. අඹු දරුවෝ පෝෂණය කරන්නට අනාකුලාච කම්මන්තා. නොගැලපෙන රැකියා කරන්න එපා. නොගැලපෙන දේවල් කරන්න එපා. මොකද අවසානයේ පුදුම විදිහේ විනාශයක්, පුදුම විදිහේ දුකක් ඇති වෙනවා. ඊළඟට මතක තියාගන්න ඕනේ සසරේ මොන බැඳීම තිබ්බත් මොන සම්බන්ධෙ තිබ්බත් මේකත් කියන්නේ මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට අපේ ජීවිතේ සමහරක් හන්දි වලින් අපි ආපහු හැරෙනවා. කවුරු හින්දාද? ඔය සමහරක් ළමයි කියනවා හාමුදුරුවනේ ඒ ඉන්ටර්වව් එකට යන්න බැරි වුණා, ඒ කාලේ විභාගෙ ලියා ගන්න බැරි වුණා. බලද්දි ඔය යාළු වෙලා ඉඳලා මොකක් හරි හුටපටයක් වෙලා මොකද්ද ඒකට කියන්නේ? අර යාළු වෙලා ඉඳලා වෙන් වුණාම ඒ මොකක් මට මතක නෑ ඒක. ඔව් මොකක් හරි කියනවා ඔය. ඒක වුණාම කන්නෙත් නෑ බොන්නෙත් නෑ නැගිටින්නෙත් නෑ බුදියන්නෙත් නෑ. ඔය ඉන්නවා. කවුරු හින්දාද? මේ කොහෙවත් යන එකක් හින්දා. අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපි තීරණය කරන්නේ කාගේ ජීවිතේද? පින්නතුනේ අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපේ ජීවිතේ තීන්දුව තීරණ ගන්න එපා. අපේ ජීවිතේ යහපත විමුක්තිය කවුරු ගාවද තියෙන්න ඕන? මේ පැති වල බෙල්ලේ වැල එහෙම දාගෙනම නැද්ද? නෑ ඔය සමහර පැති වල තියෙනවනේ ඔය. ඔය මැහිතෙල් බොනවා. මොකටද? මිනිහට කැස්සක් හෙම්බිරිස්සාවක්වත් නෑ. කාට හරි රිද්දන්ට. ඔය මෝඩ කොල්ලෝ ඉන්නවා මං දැකලා තියෙනවා. එව්වා නම් රට ගොන්. මේ අතපය කපා ගන්නවනේ මොකේටද? මෑ කුණු හරප කියනවා, මරා ගන්නවා. දැක්කද අර මාතර පහුගිය දවස්වල 11 පොලකට පිහියෙන් යනවා. ඒ පැටියට අවුරුදු 16යි. පොඩි කමටද හෝ කරන්නේ? තියෙන අර වයසට වඩා මෝරපුකම. මොන වගේන්ද මෝරලා තියෙන්නේ? මිනිස්සු ආවේගශීලී වෙන්නේ කුණුහරුප කියන්නේ. බැනගන්නේ, ගහගන්නේ. අනේක රිද්දන්නේ, පෙලන්නේ. ඒ හැම එකකම අකුසල් කාටද? අපිට නෙමේද? අර කරන කලට පව් මිහිරිය මීසේ, විඳින කලට දුක් ගිනි වේ දැඩිසේ. ඔව්වා කරනකොට තේරෙන්නේ නෑ. ඒ හින්දා රවණ්ඩවත් එපා කාටවත්. පැහැදිලිද මං කියන එක? වැරැද්දකටවත් හිත රිද්දන්න එපා. අපි දන්නවා ඔය සමහර ගෙවල් වල අර මේ පැත්තේ වල නැන්දම් මලේලි ගස්ඨනය තියනවද නැතුව ඇති? නෑ, බොහෝ පැතිවල තියෙනවා ඒකයි කියන්නේ. අර ඔය ඇත්තෝ දන්නේ නැති ඇති මේ පැති වල නැති හින්දා. ඔය මහ දේවල් නෙමෙයි. මුළු ගේම අතු ගාලා ඉවර වෙලා කුණු හarpෙන් බයිනවනේ පින්වතුනි, පනාවේ කෙස් තිබ්බොත් එහෙම. නැද්ද? අනේක දරන්න පුරුදු වෙන්න. මුළු ගේම අතු ගාලා ඉවර වෙලා අතු ගාගෙන එනකොට කුණු ටික උළුවස්ස ගාවින් තියලා කොස්ස උළුවස්සට හේත්තු කරලා මොකකට හරි ගියොත් එහෙම අර ගුණ කියනවද ගේ අතු ගාපු එකට? ඇති හැටි බයිනවනේ මේ කුණු ටික උළුවස්ස ගාවට එක්කහු කරලා කියලා, නැද්ද? ජීවිතය පුරුදු වෙන්න හැම කෙනෙකුගේම සිතැඟි අඳුර ගන්නට. සිතැඟි අඳුර ගන්නට බැරි හින්දා මොකද කරන්න ඕන? කතා කරන්න. ඔය දෙමව්පියෝ කරන වැරැද්දක් තමයි ළමයි ඉතින් ළමාකමනේ නේ. ළමයිට ඔවා තේරෙන්නේ නෑ. මොකක් හරි වුණාම පුංචිකමටත් එක්ක බුම්මගෙන බුදියාගෙන ඉන්නවා. අනේ ගෙදර ආපු ගමන් බැනගෙන යනවනේ. ඒ එක එක්කෙනාගේ වයස් මට්ටම් තේරුම් ගන්නට. ඒ ඒ වයසේදී ඇතිවෙන හැඟීම් වෙනස්. අය මේ අවුරුදු 15 ළමයින්ට ගෙවල් දොරවල් හදන්න හම්බෙන්නේ නැහැ කියලා ඔළුවේ කල්පනා කරනවද? ඒ තියෙන්නේ මොකක් හරි වයසේ එන ගැටලුවක්. අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? අම්මලා තාත්තලා කියන්නේ මෙවුන්ට කණ්ඩ දෙනවා, සල්ලි දෙනවා, ඉගෙන ගන්න විතරලු තියෙන්නේ. ඔච්චරද ජීවිතේක තියෙන්නේ? ඇයි අනෙකගේ හැඟීම් තේරුම් ගන්නට බැරි? ඒ ජීවිතේ මටත් ඔය අවදියක් තිබ්බ නේද කියලා හිතන්න. දැන් මං මේක කියන්නේ අපේ ලේලිවරුන්ට. අපිත් කවදා හරි මොකද්ද වෙන්නේ? නැන්දම්මා කෙනෙක් වෙන්නේ නැද්ද? එකට දෙක කරලා දෙනවා ඊට පස්සේ අනිත් පැත්තට. මොකක් හරි පොඩි දෙයක් හින්දා මනුස්සයන්ට අතපසු වීම් වෙන්න පුළුවන්. කෝප ගන්න එපා. මිනිස්සුන්ට වරදින්න පුළුවන්. අපිට වරදින්නේ නැද්ද? දැන් මට කියන්න, අපිට කේන්ති යන්නේ අපිට වැරදුනහමද අනුන්ට වැරදුනහමද? දැන් මං අර කීවේ කාගේ හරි ඔය කියනකොටම කෝල් එයි බලාගෙන ෆෝන් වලට ඈ විලැජ්ජයි බෑ. කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එනකොට කේන්ති යන්නේ කාටද? ෆෝන් එකේ අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? පිට මිනිස්සුන්ට. අයිතිකාරයාට විත්තියක්වත් නෑ. සද්ද නැතුව ඒක කට් කරනවා. අපි හැම වෙලේම කේන්ති ගන්න. අනෙකා කරන වැරද්දට. දැන් වාහනේ යනකොට. කවුරු හරි වම් පැත්තෙන් ඉස්සර කරලා ගියොත් එහෙම කියන්නේ නැද්ද දැන් අර මැරෙන්න යනවා කියලා? අපි යනකොට කවදාවත් අපි ඕක හිතනවද? අපි කරන හැම එකක්ම අපි මොකද කරන්නේ? එව්ව අපිට වැරදි විදියට තේරෙන්නේ නැහැ. ඒවා සාධාරණීකරණය කරනවා. අපිට වැරදි විදියට පේන්නේ පින්වතුනි අනුන් කරන එක විතරයි. මේ ජීවිත පුරුදු වෙලා තියෙන්නේ අනුන්ගේ දේවල් හොයන්න විතරයි. දැන් ඕවා ඔය විදියට හොඳට හදාගන්න නම් තියෙන්න ඕන මොකක්ද? පතිරූප දේස වාසෝච. සුදුසු ප්‍රදේශයේ ඉන්න ඕන. ගැලපෙන පරිසරයේ ඉන්න ඕන. දැන් ඔය ගෙවල් දොරවල් දාලා යන්න කියලා නෙමෙයි කියන්නේ, හොඳ එහෙට ඉඳන්. ඉන්න බෑ කියලා. දැන් ඉතින් මේ අම්මලා ඉන්න බෑ කියලා මොනා කරන්නද යන්නද? අපූර්වට කියයි හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. කරන්න දෙයක් නෑ තමයි. ඉතින් මොකද කරන්නේ? ඔය බොහෝ දේවල් සමහර අවස්ථාවල ඒ අපේ මෛත්‍රිය අපේ සමාධිය අර කියනව නේද, කන්තිච සෝව චස්සතා, ඉවසීම තියෙන්න ඕන. ශෝක නැති වෙන්න ඕන. ඒවා නැති කරගන්න තමයි සමනානංච දස්සනං. දැන් හාමුදුරුවෝ හම්බෙන්න ඕන කාලේන ධම්ම සවනං කාලේන ධම්ම සාකච්ඡා. සුදුසු කලට බණ අහන්න ඕනේ. ධර්මයේ සාකච්ඡා කරන්න ඕනේ. පුබ්බේච කත පුඤ්ඤතා, ඕවට මොනවාද තියෙන්න ඕනේ? පෙර කරපු පින් ඇති භාවය තියෙන්න ඕනේ. මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ සංසාරේ පුදුම විදිහට අකුසල් කරලා ඇති. ඒකයි අපිට මෙහෙම දුක්. ඒකයි මෙච්චර ප්‍රශ්න. සංසාරේ අකුසල් කරලා නම් මේ ආත්මේ ප්‍රශ්න තියෙන්නේ. මේ ආත්මේ මොකද කරන්න ඕන? කුසල් කරන්න ඕන. මේ ආත්මෙත් අකුසල් කරගත්තාම හරියනවද? ඒ නිසා මම මේ පින්නතුන්ට යෝජනා කරනවා, ඉදිරිපත් කරනවා, හෙට ඉඳන් ජීවිතේ කේන්ති ගන්න එපා. ඔක උත්සාහ කරන්න. කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. උත්සාහ කරන්න. හෙට ඉඳන් ඔය කටින් කුණු හරපයක්වත් කියන්න එපා පින්නතුනේ. කියන වචනයක් ගානේ පව් සිද්ධ වෙනවනේ. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. ජීවිතේ එකලස් කරගන්න පිළිවෙලට. අප්‍රමාණ විදිහට පීඩා ගෙන දෙයි. ඒවා සංසාරේ සමහරක් විට කරපු අකුසල් වෙන්න පුළුවන්. හොඳට බණ අහන්න. ධර්මය කොච්චර ඖෂධයක්ද කියනවා නම්, එක අම්මා කෙනෙක් මට කියනවා, හාමුදුරුවනේ අවුරුදු 25ක් රෑට නිදි පෙති නැතුව නින්ද ගියේ නෑ කියලා. පින් දිදී මොකද්ද කියන්නේ? ජීවිතේ යථාර්ථය තේරුම් ගත්තා, ඇත්ත තේරුම් ගත්තා, මට මම විතරයි කියන එක තේරුම් ගත්තා. මම ඇහුවා අර හිත මානසිකව විඳෙව්වේ කවුරු ගැන හිත හිතද? අනුන් ගැන හාමුදුරුවනේ හිතුවේ. ජීවිතේ වද වුණේ අනුන් ගැන හිතලා. ඉතින් හාමුදුරුවන්ගේ බණ අහන්න පටන් ගත්තට පස්සේ එක නිදි පෙත්තක්වත් බොන්නේ නෑලු. ගතින් නෙමේ මනසින් සියල්ල අතාරින්න පුරුදු වෙන්න. හැම එකක්ම නැති වෙනවා. මොකක්ද නැති වෙන්නේ නැත්තේ? අපේ පෙම්වතා පෙම්වතිය නැති වෙනවා. බිරිඳ නැති වෙනවා. දරුවෝ නැති වෙනවා. ස්වාමියා නැති වෙනවා. අම්මගේ තාත්තගේ ගුණය නැති වෙනවා. යාළුවෝ නැති, අපිට අපිත් නැති වෙනවානේ. කවුද දන්නේ හෙට ඇස් දෙක පෙනෙයිද නැද්ද කියලා? කවුද දන්නේ හෙට? ඔය හරි අවාසනාවන්ත සිදුවීමක් වුණා මම ඉගෙන ගන්න කාලේ. ඔය එක තරුණයෙක් පන්තියේ ඉන්නකොට කට ඇද වෙන්න පටන් ගත්තා එකපාරම. අවුරුදු 25ක් 24ක් විතර ඇති. ඉන්දියාවේ දිල්ලි විශ්වවිද්‍යාලේ. අර අංශභාගය කියන එකපාරම හැදුණ පෙනතුනේ. ඒ කරගෙන ගිහිල්ලා බෙහෙත් දෙද්ද හරි ගියා. මොකක්ද වෙන්නේ නැත්තේ? මේ දෙතිස් කුණපයන්ගෙන් හැදුණු ශරීරේ මේ මස් ගොඩ ඇතුලේ මොනවාද තියෙන්නේ? හම තියෙනවා, තෙල් තියෙනවා, මස් ඇට ඇට මිදුළු මේ කරචකය මාංශකය මේකනේ නඩත්තු කරන්නේ. මේ කුණු ගොඩක් නෙමෙයිද මේ එල්ලගෙන ඉන්නේ? මං ඔය දැක්කා ත්‍රිකුණාමලේ දේශනාවකට ගිහිල්ලා නගරයේ තියෙන ප්‍රසිද්ධ මල් ශාලාවක්. පින්නතුනේ මට මගේ ඇඟ අත ගාන්න හිරිකිතයක් ආවා. ඇයි? බඩ පළලා අර පැත්තට පෙරලලා පෙත්තක් කපලා කහ පාට තෙල් ගෑවිච්ච මේකද මේ සබන් ගාලා හෝදන්නේ කියලා හිතුණා. මේක පිනවන්න නෙමෙයිද ඔය හැම එකක්ම කරන්නේ? මොකක්ද මේක ඇතුලේ තියෙන්නේ? සැරව තියෙනවා, ලේ තියෙනවා, ඕජාව තියෙනවා. බොහොම ඉක්මනට කුණු වෙනවා. මේක පින්නතුනේ විඤ්ඤාණය ඉවර වෙච්ච ගමන් ගැලවුණු ගමන් මොකද වෙන්නේ? මේක එක්ස්පයර් වෙනවා. මේකේ කාලය ඉකුත් වෙනවා. එතකොට අපි කොහෙ කොහෙ මොන මට්ටමට හිටියත් වැඩක් නෑ. නඩත්තු කරන්නේ මේ පංචස්කන්ධය, මේ කුණු ශරීරය. හැම එකක්ම කරන්නේ මේ කුණු ගොඩ පිනවන්න නෙමෙයිද? වෙන මොකේටද? වෙන මොකක් පිනවන්නද? මේ කුණු වෙලා යන එක. මේකට නෙමෙයිද ඔය මරාගන්නේ? රටවල් අල්ලන්නේ මොකේටද? මිනිස්සු තේරුම් ගන්න නෑනේ අපි කොයි වෙලේ මැරෙයිද කියලා. ඒ නිසා දීර්ඝ අනුශාසනා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. කියපු බණ ටිකේ කරුණු හතරක් ආයෙත් කියනවා. අපි තථාගත බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ. සංසාරේ කවදා ඔය බෞද්ධයෝ වෙලා උපදෙයිද? මෙහෙම පින් කරන්න. මෙහෙම භාග්‍යයක් උදා වෙන්න. අනෙක ගැන හිතන්න කියලා මෙහෙම දේශනා අහන්න. හිතක්වත් රිද්දන්න නැතුව ඉන්න. වචනයකින්වත් අකුසලයක් කරගන්න එපා. දරුවන්ට කියන්නේ අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දෙමව්පියෝ එක්ක ඉන්න. නරක ඇසුර නවත්තන්න. දෙයක් වුණාම කවුරුවත් නෑ. කාට මොක කෙරුවත් කමක් නෑ, අන්තිමේට අපිට අපි විතරයි කියන එක මතක තියාගන්න. ඔය කරන සෑම අකුසලයක්ම අපේ ජීවිතේ හැම තැනකදීම විඳවන්නට වෙනවා. ඊළඟ එක, අනෙකා මත අපේ ජීවිතේ තීරණය කරන්න එපා. පින් පව් කඩා වැටීම් අනෙකා මත තීන්දුව තීරණ ගන්න එපා. මෙහෙම දේශනා කරේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය නිකන් නිষ্කාරණේ නාස්ති කරගන්න එපා. ඔය හැම එකක්ම කරන්නේ මේ මස් ගොඩ නඩත්තු කරන්න වෙනතුනේ. මොනවාද මේකේ තියෙන්නේ? මේ ඇටකටු ටික වහගෙනනේ ඉන්නේ. මේ කුණු වෙන ශරීරේ. හෙට කකුලක් කපන්න වුණොත් මොකද වෙන්නේ? මේක එහෙම එකක්. අතපය හතර ගලවලා දාපුවම මනුස්සයෙක් නෑ. බුදුහාමුදුරු රථයකට උපමා කරලා තියෙනවා.. අත කපලා අරගෙන අතට කියන්න පුළුවන්ද මේ මම කියලා? මේවා එක්ක අහු වෙලා තමා මම හැදිලා තියෙන්නේ. ඒ නිසා පින්වතුනි, මේක හරි සංකීර්ණ දේශනාවක්. මං විශ්වාස කරනවා මේ අම්මලා තාත්තලා මේ හැම එකක්ම හොඳට තේරුම් ගන්න ඇති. අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ? හොඳ සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. කෙනෙකුට ජීවිතේ අවස්ථාවක් එයි. ඔය වතුර එකක් හරි දෙන්න කාට හරි කියන්න එහෙම නෑ, ඔවුන්ට කොච්චර කෙරුවත් වැඩක් නෑ කියලා. හොඳේ. කොච්චර කෙරුවත් ඒ මිනිස්සුන්ගේ කෙලෙහි ගුණය නැති වුණාට කමක් නෑ අපි කරන්න. ඇයි මෙහෙම දේශනා කරන්නේ? ඔය මේ දවස්වල දැකලත් ඇති, මං දැක්ක තරුණයෝ වාහනවලත් ගහගෙන ඉන්නවා. මොකද්ද? අචින්තිතම්පි භවති නේ. චින්තිතම්පි විනස්සති. ඇයි ඒ එහෙම කියන්නේ? මම මේක කියලා බණ නවත්තනවා. මේ ලෝකේ අපි හිතන දේ වෙන්නේ නෑ. මේකේ වෙන දේ හිතා ගන්නත් බෑ. පුළුවන්ද? එහෙම ජීවිතයක මොකක්ද ගොඩනගන්න තියෙන ස්ථාවර ප්‍රතිරූපය? හිතන දේ වෙන්නේ නැති වෙන දේ හිතා ගන්න බැරි මේ ජීවිතය තුළ ඇයි පව් අකුසල් කරන්නේ? වෙන්නේ මොකද්ද කියලා අපිට දැන් උදාහරණයක් විදිහට මැරෙන දවස දන්නවනම් අපි කොහොමද ජීවත් වෙන්නේ? අය එළියටවත් බහිද? කොහෙවත් යන්නේ නෑ. බැලියකි මෙව් වගේ ගිලිනවා, චෛත්‍ය ගෙඩි පිටින් ඇවිල්ලා යනවා. ඒ කියන්නේ මැරෙන්න දන්නවනම් නැද්ද? පන්සල් වලම läගලා ඉඳි. ඒ හින්දා ඒවා අපි දන්නේ නැති හින්දා මේ කියන්නේ. කොයි වෙලේද විශ්වාස නැති නිසා. හොඳට ඉන්න.